ශ්‍රීලංකා කණ්ඩායමට මීළඟට තියෙන බංග්ලාදේශ එක්ක ටෙස්ට් තරගාවලිය. මේ තරගාවලිය බංග්ලාදේශ කණ්ඩායම මෙහෙවන වගකීම ලැබිලා තියෙන්නේ මොමිනුල් හක්ට. මොමිනුල් නම් කියන්නේ ශ්‍රී ලංකාව ලංකාවේදී පරාජය කිරීමේ තරම් ලෙහෙසි කටයුත්තක් නෙවෙයි කියලා. ශ්‍රී ලංකා කණ්ඩායම ශ්‍රී ලංකාවේදී ගොඩක් ශක්තිමත්. ඒ නිසා මේ තරගාවලිය ලොකු අභියෝගයක්. ඔවුන් පරාජය කරන්න ලොකු ශක්තියක් අවශ්‍යයි. ඒ අභියෝගය බාර ගන්න අපි සූදානම්. මේ තරගාවලිය බංග්ලාදේශ කණ්ඩායමට ප්‍රවීණ තුන්ිරව් ක්‍රීඩක ශකිබ් අල් හසන් වගේම වේගපන්දු යවන ක්‍රීඩක මුස්තෆි රහමාන් සෙල්ලම් කරන්නේ නැහැ. මේ ක්‍රීඩකයන් දෙන්නම IPL තරගාවලිය නියෝජනය කරමින් සෙල්ලම් කරද්දී තමයි බංග්ලාදේශ කණ්ඩායම ලංකාවේ ටෙස්ට් තරගාවලියක් සෙල්ලම් කරන්නේ. මේ ගැන බංග්ලාදේශ නායකයා කියන්නේ මෙහෙම කතාවක්. ඔවුන් දෙන්න හිටියනම් හොඳයි. ශකිබ් වගේම මුස්තෆිර් කණ්ඩායමට ලොකු දෙයක් දෙන ක්‍රීඩකයෝ. හැබැයි ඔවුන් නැති නිසා ඔවුන් ගැන හිතලා වැඩක් නැහැ. මං හිතන්නේ ක්‍රීඩකයන් දෙන්නටම මේ තරගාවලියේදී අපි ආදේශ කරන අය හොඳට කරයි. තරගාවලියත් කණ්ඩායම් දෙක ගැනත් බංග්ලාදේශ නායකයා අදහස් දක්වලා තිබුණා. කණ්ඩායම් දෙක බැලුවට පස්සේ කණ්ඩායම් දෙකේම හොඳ වේගපන්දු යවන්න ඉන්නවා. ඒ වගේම ප්‍රතිකරණංශයත් ශ්‍රී ලංකා කණ්ඩායම් වගේම අපේ ගොඩක් ශක්තිමත්. ඒ නිසා මං හිතන්නේ මේ තරගාවලිය හොඳ තරඟකාරී තරගාවලියක් වෙයි. පසුගිය කාලේ බංග්ලාදේශ කණ්ඩායම ටෙස්ට් තරඟවල ඒ තරම් සාර්ථකත්වයට පත් වුණේ නැතත් කණ්ඩායමේ තරුණ ක්‍රීඩකයන්ගේ පිබිදීමත් එක්ක ශ්‍රී ලංකාවේදී නව ගමනක් ආරම්භ කරන්න තමයි තරුණ නායකයා අදහස් කරගෙන ඉන්නේ. ඇත්තටම පසුගිය කාලේ අපි හොඳට කරේ නැහැ තමයි. හැබැයි මේ වෙද්දී කණ්ඩායමක් විදිහට අපි හොඳ සූදානමක ඉන්නවා. තරුණ ක්‍රීඩකයෝ දක්ෂතා අතර ඉන්නවා. පසුගිය දවස්වල සෙල්ලම් කළ පුහුණු තරඟවල අපේ ක්‍රීඩකයෝ හොඳට කරලා තියෙනවා. ඒ නිසා මං හිතන්නේ ශ්‍රී ලංකාවේදී තියෙන මේ තරගාවලිය අපිට ගොඩක් වැදගත් වෙයි. කණ්ඩායමක් විදිහට නැවතත් අපේ දක්ෂතා අතරට එන්න. බංග්ලාදේශ කණ්ඩායම අවසන් වතාවට බංග්ලාදේශයේදී කොදු කණ්ඩායම හමුවේ ටෙස්ට් තරඟ දෙකක් සෙල්ලම් කරලා තරඟ දෙකම පරාද වෙලා තමයි මේ තරගාවලියට එන්නේ. ශ්‍රී ලංකා කණ්ඩායම කොදු වලට ගිහින් තරඟ දෙකම කොදු වන්ට එරෙහිව ජය පරාජයෙන් තොරව අවසන් කරගෙන තමයි තරගාවලියට එන්නේ. මෙවතාවේ ගොඩක් කලාවට තරඟ දෙකම පල්ලෙ කැලේ තියෙන නිසා වේගපන්දු යවන්නන්ට හිතකර තනතිල නිර්මාණය වෙන්න තියෙන අවස්ථාව වැඩි. අපි බලමු ශ්‍රී ලංකා කණ්ඩායම බංග්ලාදේශයට එරෙහිව කොහොම සෙල්ලම් කරයිද කියලා. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපි subscribe කරන්නත්, cricket වලට කැමති ඔබේ අහලෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටින් නම් දෙසපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.